බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවේ දෙවි කෙනෙක් ඇවිල්ලා, ස්වාමීනි ඇස් දෙන්න ලැබෙන්නේ මොනවද දුන්නොත්ද? දිපදෝ හෝති චක්ඛුදෝ. පහන් ආලෝක පූජා කරනකොට ඇස් ලැබෙනවා. ලස්සන ලැබෙන්නේ මොනවද දුන්නොත්ද? වස්ත්‍ර දුන්නොත් ලස්සන ලැබෙනවා. ඊට පස්සේ ඇහුවා සැපේ ලැබෙන්නේ මොනවද දුන්නොත්ද? යාන වාහන දුන්නොත් සැපේ ලැබෙනවා. බලය ලැබෙන්නේ මොනවද දුන්නොත්ද? ආහාර දුන්නොත් බලය ලැබෙනවා. මේ ඔක්කොම පින් ලැබෙන්නේ මොකක් දුන්නොත්ද? නිවහනක් දුන්නොත්. සියලු ආනිසංස එකවර ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළා යම් කෙනෙක් අන් අයගේ යහපත පිණිස ධර්ම අනුශාසනා කරනවාද ඔහු අමෘතය දන් දෙනවා කියලා. දෙන දේ ලැබෙනවා..